සුබ දවසක් කියලා පිළිගන්නවා තිරිබෝ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාටම. හොඳයි යාළුවනේ මම ඔයාලට අද අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාලට සාමාන්‍යයෙන් ජීවිත කාලෙම වුණත් සාමාන්‍යයෙන් පුංචි වැඩක් කරලා ඔයාලට මුදලක් උපයන්න පුළුවන් සයිට් එකක්. ඉතින් පුංචි වැඩක් කිව්වට ඔයාලට මේකෙදි සාමාන්‍යයෙන් පුංචි කැපකිරීමක් කරන්න වෙයි. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේ Redbubble කියන සයිට් එක පිළිබඳවයි. ඉතින් මේ Redbubble කියන සයිට් එක මොකක්ද කියලා මම ඔයාලට මුලින්ම කියලා දෙන්නම්. මේ Redbubble කියන්නේ සාමාන්‍යයෙන් මෙයාලගේ තියෙන products. ඒ කියන්නේ ඔයාලට බලා ගන්න ටී-ෂර්ට්ස් තියෙනවා, ඒ වගේම මේ විදිහට බලා ගන්න පුළුවන් බොටල් තියෙනවා, ඒ වගේම මේ ඩිසයින් එක නොයෙකුත්, ඒ වගේම බෑක් කවර්ස්, ඒ වගේම කොට්ටවර මේ වගේ අයිටම් විකුණන, එහෙම නැත්නම් සෙල් කරන කම්පැනි එකක්. එහෙම නැත්නම් මේකෙදි බයස්ලට විකුණන කම්පැනි එකක් තමයි මේ Redbubble කියන්නේ. ඉතින් අපිට මේ Redbubble කම්පැනි එකේ අපිට ඩිසයින් මේකෙදි එකතු කරන්න පුළුවන්. ඉතින් මේකෙදි අපි ඩිසයින් එකතු කරන එකෙන් වෙන්නේ, ඉතින් එයාලා අපිට අපි කරන ඩිසයින් එක එයාලා ඩිසයින් කරලා එයාලා මේකෙදි කුරියර් කරලා ඒ ඔක්කොම දේවල් කරනවා. අපිට තියෙන්නේ මේකෙදි මොකක් හරි ඩිසයින් එකක් දාන්න තියෙන. ඉතින් අපි ඩිසයින් එක දැම්මට පස්සේ මේ විදිහට මෙයාලා ඔටෝම සජෙස්ට් කරනවා. ඉතින් මේ ටී-ෂර්ට් එකට අපි මේ ඩිසයින් එකක් දැම්මා නම් ඔයාලට බලා ගන්න මේ හાર્ට් එකක් දැම්මා කියන්නකෝ. ඒ හાર્ට් එක එතකොට මේ බොටල් වලට දාන්න පුළුවන්. එතකොට මේ වගේ කොට්ට උර වලට, ඒ වගේම මේ විදිහට මේ කැප්ස් වලට, මේ වගේ දේවල් වලට දාන්න පුළුවන්. බෑග් වලට, ෆෝන් බෑග් කවර් වලට දාන්න පුළුවන්. එතකොට අපිට කරන්න තියෙන්නේ මේකෙදි මේ විදිහට මොකක් හරි සාමාන්‍යයෙන් ඔයාගේ ක්‍රියේටිව් අදහස්, එහෙම නැත්නම් ක්‍රියේටිව් විදිහට මොනවා හරි ගොඩනගා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හරි ආර්ට්ස් ගොඩනගා ගන්න පුළුවන් නම් ඒ ආර්ට් එක ඔයාලට තියෙන්නේ මේකෙදි අප්ලෝඩ් කරන්න විතරයි තියෙන්නේ මේ සයිට් එකට. ඒ විදිහට අප්ලෝඩ් කරාට පස්සේ අපිට සයිට් එකෙන් අපිට සාමාන්‍යයෙන් එයාලා මේකෙදි අයිටම් එකක් සෙල් කරාට පස්සේ අපිට කමිෂන් එකක් ලැබෙනවා. සාමාන්‍ය 120ක් වගේ ඒ වගේ කමිෂන් එකක් ගන්න පුළුවන්. ඊට වඩා කමිෂන් ගන්නත් පුළුවන් ඉස්සරහට. ඉතින් අපි බලමු මේ සයිට් එකේ වැඩ කටයුතු කරන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් තව දෙයක් මතක් කරන්න යාළුවනේ. ඔයාලා තාමත් තිරිබෝ channel එකත් එක්ක subscribe කරලා එකතු වෙලා නැත්නම් දැම්ම subscribe කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම යාළුවනේ මම මේ වීඩියෝ එකේදී නිවැරදි මේ විදිහට ආර්ට් එකක් අපි හදලා ඒක අප්ලෝඩ් කරලා කොහොමද පබ්ලිෂ් කරන්න කියලාත් මේකෙදි කියලා දෙනවා. ඉතින් ඒකෙදි පුංචි පියවර ටිකක් තියෙනවා. ඉතින් ඒ පියවර අපි එකින් එක කතා කරමු. ඉතින් ඒ වගේම මේකෙදි ඔයාලට withdraw ගන්න පුළුවන්. ඔයාලගේ තියෙන Payoneer card එකට, එහෙම නැත්නම් ඔයාලා ගාව තියෙන PayPal account එකටත් ගන්න පුළුවන්. ඉතින් මම නම් recommend කරන්නේ ඔයාලා Payoneer card එකට ගන්නවා නම් හොඳයි. ඉතින් ඒකට හේතුව තමයි ඔයා Payoneer එකට ගත්තා නම් අනිවාර්යයෙන්ම Payoneer එක හරහා ඔයාලට කෙලින්ම බැංකුවට ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් PayPal වලින් ගද්දි සමහරවිට limitation එන්න පුළුවන්. ඉතින් ඉදිරියේදී මම අනිවාර්යයෙන්ම නිවැරදි Payoneer account එකක් කොහොමද හදන්න කියලා වීඩියෝක් දාන්න. ඉතින් දැනට මම PayPal account එකක් කොහොමද හදන්න කියලා නම් වීඩියෝ එකක් දාලා තියෙනවා. ඉතින් ඒක තාම බැලුවේ නැත්නම් අපේ channel එකට ගිහලා ඒවා බලන්න පුළුවන්. PayPal සිංහල කියලා ඔයා type කරා නම් YouTube එකේ මම දාපු videos බලා ගන්න පුළුවන්. හොඳයි යාළුවනේ, ඒ වගේම ඔයාලට තව දෙයක් මතක් කරන්න ඕනේ. ඉතින් මේ Redbubble කියන site එක සාමාන්‍ය UK traffic තියෙන site එකක්. ඔයාලට බලා ගන්න පුළුවන් United States, United Kingdom, Germany, Canada. ඉතින් මේ වගේ හොඳ countries වල කට්ටිය තමයි මේ Redbubble කියන මේ site එකෙන් products buy කරන්නේ. ඉතින් එතකොට සාමාන්‍යයෙන් ඔයාලා හිතන්න පුළුවන් මේකෙදි ඩෝර් 20ක් 30ක් වෙන ටී-ෂර්ට් එකක් කවුද ගන්නෙ? ඩෝර් 100ක් වෙන ටී-ෂර්ට් එකක් කවුද ගන්නෙ කියලා හිතන්න පුළුවන්. මේකෙදි එක එක item තියෙනවානේ. ඉතින් මේ ටී-ෂර්ට් එකක් කවුරුත් ගන්න නැති වෙයි කියලා ඔයාලා හිතන්න පුළුවන්. නමුත් ඔයාලා හිතන්න එපා. ඔයාලා අපි ලංකාවේ මට්ටමින් හිතුවට ඒ වගේ මේ United States වගේ ඒ වගේ මේ යුරෝප් countries වල ඉන්න කට්ටියට මේ වගේ කියන්නේ සාමාන්‍ය ලොකු මුදලක් නෙමෙයි. ඒකෙම නැත්තම් මේ ඩෝර් 20ක් 30ක් කියන්නේ සාමාන්‍ය ලොකු මුදලක් නෙමෙයි. ඉතින් යාලට සල්ලි තියෙන මිනිස්සු, එහෙම නැත්තම් සල්ලි තියෙන මිනිස්සු ජීවත් වෙන රටවල්නේ. ඉතින් යාලට ඒක ප්‍රශ්නයක් නැහැ. මුදල කීයක් වුණත් යාලා බයි කරනවා. ඉතින් ඔයාලා දැකලාත් ඇතිනේ Amazon එකේ එහෙම සාමාන්‍යයෙන් ටී-ෂර්ට් මේ වගේ දේවල් ලොකු ගණන් වලට මම දැකලා තියෙනවා. ඩෝර් 80ට 100ට. ඉතින් අපි කොහොමද රුපියල් 20000ක් විතර රුපියල් 40000ක් වියදම් කරලා අපි ටී-ෂර්ට් එකක් ගන්නෙ නැති වුණාට මේ United States වල, United Kingdom, Germany වගේ රටවල් වල ඉන්න කට්ටිය අනිවාර්යයෙන්ම ගන්නවා. ඉතින් අපි මේකෙදි mainly target කරන්නේ United States වල ඉන්න buyers ලා තමයි අපි මේකෙදි target කරන්නේ. ඉතින් ඒකෙදි අපිට කරන්න පොඩි වැඩ වගේක් තියෙනවා. ඉතින් ඒ ටික අපි step by step කතා කරමු. ඉතින් ඒ වගේ වීඩියෝ එකට ඔයා interest කෙනෙක් නම් අනිවාර්යයෙන්ම යාළුවා වීඩියෝ කිටනකම් බලන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාගේ ජීවිතේ වෙනස් කරන site එක වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට සාමාන්‍යයෙන් මේ site එක හරහා වැඩ කරලා දවසට ඩෝර් 20ක් වුණත් හොයන්න බැරි කම නැහැ. සාමාන්‍යයෙන් ඔයාගේ උනන්දුව සහ කැපවීම තියෙන්න ඕනේ. ඉතින් ඒ දේ තියෙනවා නම් ඔයාලට මාසෙට ලොකු ගාණක් උපයන්න පුළුවන්. ඉතින් මේක legit site එකක්. එහෙම නැත්තම් මේකෙදි අනිවාර්යයෙන්ම 100%ක් ගෙවන site එකක් කියලා ඔයාලට කියන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ මේ Redbubble කියන site එක හරහා දැනට ලංකාව තුලත් ඉන්නවා ලක්ෂ ගණන් මුදල් උපයන පිරිස්. ඉතින් ඔයාලටත් පුළුවන් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ වීඩියෝ එක බලලා අනිවාර්යයෙන්ම ඔයාලා තාමත් Redbubble පටන් ගත්තේ නැත්නම් අනිවාර්යයෙන්ම පටන් ගන්න. ඉතින් ඔයාගේ ජීවිතේ success කරගන්න පුළුවන් මාර්ගයක් අනිවාර්යයෙන්ම වේවි මේක. හොඳයි අපි බලමු එහෙනම් මේ site එක register වෙන්නේ කොහොමද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මම පහත description එකේ පහත comment section එකේ මේ Redbubble කියන site එකේ link එක දාලා තියෙනවා.
ඔයාලා link එකෙන් ආවට පස්සේ යාළුවනේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලා ඉස්සෙල්ලාම මේ site එකේ account එකක් හදා ගන්න ඕනි. ඉතින් account එක කොහොමද හදන්නේ කියලා මම ඔයාලට කියලා දෙන්නම්. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් උඩින්ම sign up කියලා බටන් එකක් තියෙනවා. ඒ බටන් එක ඔයාලට මෙන්න මේ විදිහට ක්ලික් කරගන්න පුළුවන්. ඒ විදිහට ක්ලික් කරගත්ත පස්සේ ඔයාගෙන් අහනවා ඔයා ආටිස්ට් කෙනෙක් විදිහට sign up වෙන්න එහෙම නැත්නම් කස්ටමර් කෙනෙක් විදිහට. ඉතින් ගොඩක් වෙලාවට මේ United States වල කට්ටිය තමයි කස්ටමර්ස්ලා විදිහට රෙජිස්ටර් වෙන්නේ. ඉතින් අපි වගේ countries වල කට්ටිය තමයි ගොඩක් වෙලාවට වැඩ කරලා මේකෙදි මුදල් උපයන්නේ. ඉතින් ඒක නිසා අපි ආටිස්ට් කෙනෙක් විදිහට තමයි මේ Redbubble site එකේ රෙජිස්ටර් වෙන්නේ. එතකොට යනවා ඊට පස්සේ ඔයාලට මෙතනින් මේ දාන්න පුළුවන් ඔයාගේ වැඩ කරන email address එකක්. අනිවාර්යයෙන් මේකෙදි 100%ක් sure හොඳ email address එකක් ඔයාලා මේවට භාවිතා කරන්න. ඒ වගේම ඔයාලට මේකෙදි Redbubble කියන site එකේ අපි මේකෙදි account එකක් open කරද්දී අපටම කියලා සාමාන්‍යයෙන් shop එකක් open වෙනවා. ඔයාලා දන්නවා ඇතිනේ. අපි eBay එකේ සාමාන්‍යයෙන් drop shipping direct shipping කරත් අපිටම කියලා වෙනම shop එකක් open වෙනවානේ. අන්න ඒ වගේ දෙයක් තමයි මේ Redbubble කියන site එකෙත් වෙන්නේ. ඉතින් අපිටම කියලා වෙනම shop එකක් online shop එකක් වෙන් වෙනවා. ඉතින් අපිට කිසිදු ගාස්තුවක් මේකෙදි අපෙන් කැපෙන්නේ නැහැ. ඉතින් අපිට මේකෙදි ඩිසයින් කරලා දාලා මුදල් උපයන්න තියෙන්නේ. ඉතින් ඒක නිසා සාමාන්‍ය මොකක් හරි shop එකක නමක් මොකක් හරි ඩිසයින් කරගන්න අනිවාර්යයි. ඒ වගේම ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ strong password එකක් ඔයාලා මෙතනින් ඇතුළත් කරගන්න ඕනේ. ඒ විදිහට ඇතුළත් කරගත්ත පස්සේ යාළුවනේ ඔයාලට මේ යටින් ටික් එකක් දාන්න එනවා. අන්න ඒකට ටික් එකක් දැම්මොත් එහෙම මේ Redbubble site එකේ මොනවා හරි offer එකක් ආවොත් ඔයාගේ mail එකට එනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම ඒකට ටික් එකක් දාගන්න. ඒ විදිහට ටික් එකක් දාගත්තා නම් ඔයාලට මේ sign up කියන බටන් එක පාරක් ක්ලික් කරගන්න පුළුවන්. හොඳයි යාළුවනේ ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් අපි ඉස්සෙල්ලාම මේකෙදී අපි ප්‍රොඩක්ට් එකක් ක්‍රියේට් කරගන්න ඕනේ. එහෙම නැත්නම් අපි ඩිසයින් එකක් ක්‍රියේට් කරන්න ඕනේ. ඉතින් ඔයාලා ඩිසයින් එකක් ක්‍රියේට් කරන්න ඕන ඔයාලට එක්කෝ Pixabay වගේ සයිට් එකකට ගිහිල්ලා උන්නම් ඩිසයින් එකක් ඩවුන්ලෝඩ් කරගෙන හැබැයි ඒක වෙනස් කරන්න ඕනේ. ඒක වෙනස් කරලා අප්ලෝඩ් කරන්න පුළුවන්. මාත් දැන් මේ විදිහට ඩිසයින් එකක් හදාගෙන තියෙනවා. මම ඒ ඩිසයින් එක පෙන්නන්නම්. Pixabay එකෙන් ගත්තේ. එහෙම නැත්නම් ඔයාලා සාමාන්‍යයෙන් ඔයා Photoshop වලින් හරි කමන්නේ ඔයාගේ විදිහට ක්‍රියේටිව් දෙයක් ඩිසයින් කරන්න. ඒ ඩිසයින් එකක් කරාට පස්සේ ඔයාලට පුළුවන් ඉස්සෙල්ලාම මෙතනින් add design කියන එක මෙන්න විදිහට ක්ලික් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාලට අප්ලෝඩ් කරගන්න පුළුවන්. එතකොට මෙතන මේ ඩිසයින් ගයිඩන්ස් එකක් මෙයාලා සඳහන් කරලා තියෙනවා මෙතන. ඉතින් මේකෙදී මෙයාලා මේ ඩිසයින් ගයිඩන්ස් එකක් දීලා තිනවා. ඔයාලා ඒක පොඩ්ඩක් බලන්න. ඉතින් ඒකෙදී කරන්න ඕනේ අනුපිළිවෙල මේ විදිහට දාලා තියෙනවා. ඉතින් මේකෙදී ඔයාලා බේසික්ලි කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට. මම පෙන්නන්නම්. දැන් මෙතනින් ඔයා පික්සල් සාමාන්‍යයෙන් 1000ට වඩා එහෙම නැත්නම් පික්සල් රෙසලූෂන් එක 1000ට වඩා සාමාන්‍ය වැඩි ෆොටෝස් අනිවාර්යයෙන්ම අප්ලෝඩ් කරන්න. ඉතින් මම දැන් මෙතනින් අප්ලෝඩ් නිව් ෆයිල් ගිහිල්ලා දැන් මං ගාව තියෙන මෙන්න මේ ඩිසයින් එක මම දැන් අප්ලෝඩ් කරගන්නවා. හරි. දැන් අප්ලෝඩ් කරගත්තා. ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ඒකට අදාළව ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ නොයෙකුත් ටී-ෂර්ට් ඩිසයින් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම පිලෝ එහෙම නැත්නම් මේ කොට්ටවල ඉතින් මේ විදිහට නොයෙකුත් ඩිසයින් අපිට දැන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේවා තමයි මේ සාමාන්‍ය බයස්ලා ආපුවාම දකින්නේ. එතකොට මේ ඩිසයින් එකට කැමති වෙන හින්දා තමයි මෙයාලා මේ අයිටම් මිලදී ගන්නෙ. ඉතින් ඒ විදිහට මිලදී ගන්න අයිටම් වලින් තමයි අපිට සාමාන්‍යයෙන් 120ක වගේ සාමාන්‍යයෙන් කමිෂන් එකක් හම්බෙන්නේ. ඉතින් මේ වැඩේ හොඳයි අනිවාර්යෙන්ම කරන්න. ඉතින් මම ඊට පස්සේ පෙන්නන්නම් මෙතන අපි ටයිටල් එකක් හදාගන්න ඕනිනේ. දැන් මේ ටයිටල් එක හදාගන්නේ කොහොමද කියලා මම ඔයාලට චුට්ටක් අයිඩියා එකක් දෙන්නම්. හොඳයි ඊට පස්සේ ඔයාලා මේ Redbubble එකට ඇවිල්ලා සාමාන්‍ය ඔයා මොකක්ද මේකෙදී ඔයා අප්ලෝඩ් කරන ඩිසයින් එකට අදාළව මොනවා හරි පොඩ්ඩක් සර්ච් කරන්න. දැන් මම ඩෝජ් කෙනෙක් අප්ලෝඩ් කරන එහෙම නැත්නම් බල්ලෙක්ගේ රූපයක්නේ අප්ලෝඩ් කරන්නේ. ඒක ඩිසයින් එකක්නේ. ඒක නිසා ඩෝග් කියලා මේ විදිහට මම දැන් මෙතනින් සර්ච් කරා. හරි අපි බලමු ඊට පස්සේ සර්ච් රිසල්ට් එක මොනවද ආවේ කියලා. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් මේ විදිහට බල්ලන්ගේ රූප එනවා. එතකොට තව පොඩ්ඩක් පල්ලෙහාට යද්දී ඔයාලට බලා ගන්න පුළුවන් ඒක ස්ටිකර්ස් ටික මේ විදිහට එනවා. දැන් සාමාන්‍ය අපි මේකක් ඇතුළට අපි ගිහිල්ලා බලමු පොඩ්ඩක්. එතකොට බලා ගන්න පුළුවන් මේ දැන් මේ ඩෝග්ගේ ඩිසයින් එක දැන් මේකෙදි මේ බෝටල් එකට දාලා තියෙනවා. ඒ කියන්නේ මේක කරන්නේ මේකෙදි මේ Redbubble site එකෙන්ම තමයි මේ ටී-ෂර්ට් වලට දාලා තියෙනවා ෆෝන් වලට. ඒ වගේම මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් පෝස්ටර්. ඉතින් මේ විදිහට නොයෙකුත් ඒවට දාලා තියෙනවා. ඉතින් මේක කරන්නේ මේ Redbubble site එකෙන්. අපිට තියෙන මේ ඩිසයින් එක කරන්න විතරයි. හරි ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්න දැන් මේකෙදි අපිට කරගන්න වැඩ ටිකක් තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේ විදිහට මේ keywords දාලා තියෙනවානේ. මෙන්න මේ keywords එහෙම නැත්නම් මේ tag වලින් තමයි සාමාන්‍යයෙන් මේ විදිහට item එකක් search කරාට පස්සේ උඩට එන්නේ. දැන් t-shirt එකක් අපි search කරනවා කියනකො අය තව හිතනවා දැන් මේ dog design t-shirt එහෙම නැත්නම් මොකක් හරි බල්ලෙක්ගේ රූපයක් තියෙන t-shirt එකක් search කරනවා. එතකොට අපි සාමාන්‍යයෙන් මේකෙදි මේ keywords ටිකක් ගැන පොඩ්ඩක් ඉගෙන ගන්න ඕනේ. හොඳයි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දැන් අපි මේකෙදි ඩිසයින් එකට ටයිටල් එකක් දාගන්න ඕනේ ඉස්සෙල්ලාම. දැන් මෙතන ටයිටල් එක හදාගන්න පුළුවන්නේ.
එතකොට ඔයාලට මේකෙදී cute dog design හරි මොනවා හරි මේ විදිහට මේ title පොඩ්ඩක් බලලා ඔයාලා හදා ගන්න. දැන් මම මේකෙදී නිකන් normal මම type කරන්නම්. හොඳයි ඊට පස්සේ ඔයාලා සාමාන්‍යයෙන් මේකෙදී දැන් title එක දැන් අපි බලාගත්තනේ අතනින්. දැන් මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් මෙතන මේ වගේ තියෙන title දැන් මේ විදිහට ඔයාලත් කැමති විදිහට පොඩ්ඩක් edit කරලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් මෙතනින් ගැලපෙන විදිහට දා ගන්න ඕනේ. අපි දාමු cute dog design කියලා දාමුකෝ. හරි ඔන්න ඉදිරියට ආට පොඩ්ඩක් දිග සාමාන්‍යයෙන් ටයිටල් එකක් දාගන්න. ඊට පස්සේ මෙතන අපි ටැග්ස් දාන්න ඕනේ. එහෙම නැත්නම් සර්ච් කීවර්ඩ්. මම අර ඉස්සෙල්ලා පෙන්නේ යටම තියෙන සර්ච් කීවර්ඩ්ස් දැන් මේකේ ටැග්ස් ටික තමයි මේ තියෙන්නේ. ඒ වගේ මෙයාලගේ ප්‍රොඩක්ට්ස් ටික මෙන්න ඉදිරියට ආට බලා ගන්න පුළුවන් මේ ටැග්ස් ටිකයි මෙන්න පොඩ්ඩක් යටින් බලා ගන්න පුළුවන් ප්‍රොඩක්ට්ස් ටික. මෙයාලගේ ටී-ෂර්ට්ස් තියෙනවා, ඩොග් ස්ටිකර්, ඩොග් මාස්ක් තියෙනවා. phone accessories ඒ වගේම phone accessories නේ phone cases තියෙනවා. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඒවත් මේකේ සාමාන්‍යයෙන් හොඳ search keywords ටිකක් දාගන්න සාමාන්‍යයෙන්. හොඳයි මම දැන් මේ විදිහට ඇතුළත් කරගන්නම්කෝ. දැන් මේකේදී අපි text ටික බලාගත්තනේ අතන තියෙන. ඉතින් මේ විදිහට ඔයා සාමාන්‍ය හොඳ text ටිකක් බලන්න. හොඳ උඩට ඇවිල්ලා තියෙන මේකේදී එහෙම නැත්නම් මේ shop වල එහෙම නැත්නම් මේ photos වල ඊට පස්සේ අපි දාමු සාමාන්‍යයෙන් මෙතනින් cute dog කියලාම දාමුකෝ. ඕක කියලා දාලා වාට ඊට පස්සේ මේ විදිහට එලයිටක් එහෙම නැත්නම් මේ කමාවක් දාන්න පුළුවන්. හරි ඊට පස්සේ ආයෙ තව එකක් දාන්න පුළුවන්. අපි දාමු black dog කියලා වගේ නිකන්. නේ මම නිකන් දැන් මේ ඔයාලා කල්පනා කරලා දාන්න සාමාන්‍ය හොඳ සර්ච් කරන ඒවා. හරි ඊට පස්සේ ඔයාලට මෙතනින් description එකක් දාන්න පුළුවන්. සාමාන්‍යයෙන් දැන් මේකෙදී ඔයා මොන වගේ සාමාන්‍යයෙන් මේ item ගැනද කරන්නේ වගේ මොනවා හරි description එකක් දාන්න. දැන් මෙයාලගේ description තියෙනවනේ. ඒ ඉදිරියේ යාලගේ description එක චුට්ටක් බලලා ඔයාලා edit කරගන්න ඒක. ඉතින් මේ විදිහට සාමාන්‍ය මේ product එක ගැන එහෙම නැත්නම් ඔයා upload කරන්නේ මොන වගේ දේවල්ද ඒ වගේ දේවල් ගැන පොඩ්ඩක් මොකක් හරි description එකක් දාගන්න. dog design කියලා නිකන් දාගත්තා මම. ඊට පස්සේ දැන් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් ඔයාලට ඕන නම් මේවා ටී-ෂර්ට් වල එහෙම කලර්ස් මාරු කරන්න පුළුවන්. කලර්ස් චේන්ජ් කරන්න පුළුවන් කැමති නම් මෙන්න මේ විදිහට. එතකොට බලා ගන්න පුළුවන් ඔයාලට පල්ලෙහා තියෙන මේවා ටික මෙන්න විදිහට කලර් වෙනස් වෙලා මේ විදිහට එනවා. හරි දැන් මම මේක මෙහෙමම තියන්නම්කෝ. ඊට පස්සේ ඔයාලට මෙතන මේ කැමති නම් මේ ටී-ෂර්ට් එක පොඩ්ඩක් එඩිට් කරගන්න පුළුවන්. මේ බලලා පොඩ්ඩක් ඕනම් මිනි පොඩි කරන්න පුළුවන්. ඉතින් ওই විදිහට කැමති විදිහට ඔයාලට මේක මූව් කරන්න පුළුවන් උඩහට පල්ලෙහාට. ඉතින් ඒ විදිහට මේවා කරලා ඔයා ගන්නට මේකෙදි ඔයාට ඕන විදිහට අනිවාර්යෙන් මේක හදා ගන්න. මේක ටී-ෂර්ට් එකේම. ඒ වගේම ඔයාට ඕන නම් මේක පොඩ්ඩක් වෙනස් කරන්න පුළුවන්. මේ දිග ටී-ෂර්ට් එකක් දාන්න පුළුවන්. එතකොට පොඩ්ඩක් මේ කලර්ස් චේන්ජ් කරන්න පුළුවන් මේ විදිහට. ඉතින් මේකේ වැඩ ටිකක් තියෙනවා කරන්න. ඉතින් මේකෙදී ඔන්න ඔය දේවල් ටික කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ හරි ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙතන දැන් අපි ඩිසයින් එකක් මොකක් හරි තෝරගත්තානේ. හරි ඊට පස්සේ ඔයාලට මෙතනින් apply changes කියන එක ටච් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ක්ලික් කරගන්න පුළුවන්. හොඳයි යාළුවා ඊට පස්සේ දැන් මෙතන ඔයාලට අවශ්‍ය product එක මෙතනින් ඔයාලට මේ විදිහට enable කරගන්න පුළුවන් මේවා ඕනි කියලා. අවශ්‍ය නැති ටික ඔයාලට ඕන නම් කැමති නම් මේකෙදි disable කරලා තියා ගන්න පුළුවන්. මම මේ විදිහට දැන් මට ඕන ටික enable කරගන්නවා. හරි ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මේ විදිහට මම enable කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට අවශ්‍ය ටික මේ විදිහට enable කරගත්තට පස්සේ ඔයාලට පොඩක් පල්ලෙහාට ආවට පස්සේ ඊට පස්සේ දැන් මේකෙදි සාමාන්‍යයෙන් ඔයාලට මෙන්න මෙතන සාමාන්‍ය ඔයා තියන්න මෙතන මේ recommended කියන එකම තියන්න. එහෙම තිබ්බහම ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒ වගේම දැන් මෙතනින් අහනවා මෙයාලා වැඩිහිටියන්ට පමණයි මොනවා හරි itemද එහෙම නැත්නම් මොනවා හරි pictures එකක්ද upload කරේ කියලා. ඒකට මේක no කියලා දෙන්න සාමාන්‍යයෙන්. ඒ වගේම මෙතනින් publish කරන්න යන්නේ මේක real විදිහට. එතකොට anybody publish කියලා දාලා මෙතනින් I have read and agree කියන එකට මේ ක්ලික් එක දාලා save කරන්න තියෙන්නේ. ඊට පස්සේ මේ විදිහට ඔයාගේ work එක මේ විදිහට complete වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. හොඳයි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ cute dog design කියලා මේ design එක උඩම වැටලා තියෙනවා. ඒ වගේම දැන් ඔයාලට පොඩ්ඩක් පල්ලෙහාට එද්දි බලා ගන්න පුළුවන් මේ caps වලට දාලා තියෙන හැටි. ඉතින් මේ කවුරු හරි බය කෙනෙක් ඇවිල්ලා මේ t-shirt එක ගත්තොත් එහෙම අපිට commission එක හම්බ වෙනවා එතකොට. දැන් මේක සයිට් එක ආරාම තමයි එයාලා තමයි විකුණන්නේ. එයාලා විකුණුවාට අපිට කමිෂන් එක හම්බ වෙනවා. ඉතින් මේ තියෙන්නේ ඔයාලා බලා ගන්න ලස්සනට මේ ඩිසයින් එක දැන් දාලා තියෙනවා. ඔන්න ඔය විදිහට ඔයාලට මේකෙදී ඩිසයින් එකක් අප්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. හරි ඊට පස්සේ මේ ඊළඟට අපි complete your payment details කියන අපි මේකෙදී payment details ටික අපි මේකේ submit කරන්න ඕනි. මම ඒකට ඔයාලට පෙන්නන්නම් මෙතනින් ඔයාලට පෙන්නන්නම්කෝ තව පොඩ්ඩක් මේ පල්ලෙහාට ගිහලා දැන් මේකේදී items ටික ඔක්කොම තියෙනවානේ මේ bag තියෙනවා නම් මම item තියෙන එක phone වල back covers. හරි දැන් මෙතනින් ඔයාලට කැමති නම් මෙතනින් මේ edit කියන එක ටච් කරගෙන ඔයාලට මේවා edit කරගැනීමේ හැකියාවක් තියෙනවා. දැන් අපිට ඊට පස්සේ තව වැඩ ටිකක් තියෙනවා කරන්න මේ profile එකට ඇවිල්ලා
හරි ඊට පස්සේ දැන් මෙතන මම යන්නම්කෝ දැන් මේ සෙල්ලිව ආර්ට්ස් කියන එකට. හොඳයි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මම දැන් ඩිසයින් එකක් ඇඩ් කරලා තිනවා. ඉතින් මේ වාගේ සාමාන්‍යයෙන් මෙතන මේ ෂොප් එක ඕපන් වෙන්න නම් ඒ වගේම මෙයාලා සඳහන් කරලා තියෙනවා අපි අනිවාර්යයෙන්ම ඩිසයින් 5ක්වත් දාන්න ඕනේ කියලා. ඊට දැම්මට පස්සේ තමයි අපේ ෂොප් එක ඕපන් වෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් add an avatar කියලා එකක් තියෙනවා. ඉතින් මේ ටිකත් අපි කරන හැටි මම ඔයාලට කියලා දෙන්නම්. හොඳයි ඊට පස්සේ ඔයාලට කැමති විදිහට මේකෙදි ප්‍රොෆයිල් පික්චර් එකක් ඔයාලට මේකෙදි ඩිසයින් කරලා අප්ලෝඩ් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ ප්‍රොෆයිල් එක පික්චර් එක අප්ලෝඩ් කරගන්න. ඒ වගේම ඔයාලට මේ කවර් ඉමේජ් එකක් අවශ්‍ය නම් ඔයාලට කවර් ඉමේජ් එකකුත් ඔයාලට මෙතනින් අප්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට සාමාන්‍ය අර Canva එකට ගියාට පස්සෙත් ඔයාලට මේකෙදි සාමාන්‍ය මොනවා ඩිසයින් එකක් මේව කරගන්න පුළුවන් මේ කවර් ෆොටෝ එකකට. ඒක මේව කරගන්න පුළුවන්. ඉතින් මම ඒ වගේ තව වැඩි විස්තර ඔයාලට එවන්න. ඒ වගේම මම මෙතනින් first name last name ඒ වගේම මෙතනින් ඔයාගේ ඩිස්ප්ලේ වෙන්න ඕනේ name එක මේ details ඔයා ඇතුළත් කරගන්න. ඒ වගේ email එක මෙතන ඇති. see my age on my profile කියන එකට ඔයාලා කැමති නම් age එක පේන්න දාන්න පුළුවන්. ඒතර ඔයාගේ bio එකක් මෙතනින් දා ගන්න පුළුවන්. ඔයා ගැන විස්තරයක් URL එකක් ඔයාලට මේ ඉදිරිය වෙනම එනවා Redbubble එකට. ඉතින් ඔන්න ඔය විදිහට මේ දේවල් ටික ඔයාලට නිවැරදිව ඇතුළත් කරලා ඔයාලට ඊට පස්සේ මෙතනින් මේ දෙකට මේ සාමාන්‍යයෙන් දාන්න පුළුවන්. ඔයා Pinterest එකේ වැඩ කරනවා නම් ඒවත් දාලා ඔයාලට මෙතනින් save කරගන්න පුළුවන්. හරි ඔය ටික තමයි විශේෂයෙන් කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපි මෙතන මේ payment details වලට යන්න ඕනේ ඊළඟට. මේ payment details එකට ආවට පස්සෙත් ඔයාගේ first name last name මේ details ටික දාන්න ඕනේ. ඒ වගේම ඔයාලගේ මෙතන මේ address එකක් තියෙනවා. ඔයාගේ ගෙදර address එක address sign 2 එක. ඒ වගේම ඔයාගේ city එක zip code එකක් දාන්න ඕනේ. ඔයාලට එතකොට ඔයා ඉන්නේ ඔයා හිතන්නකෝ ඔයා ඉන්නේ කොළඹ කොහේ හරි කොට්ටාවේ කියනකෝ ඔයා කොට්ටාවේ ඉන්නවනම් කොට්ටාව postal code කියලා ගහනනම් ඔයාගේ postal code එක එනවා. ඒ වගේම මේකේ status එක එහෙම නැත්නම් ඔයාගේ පළාත අහනවා. ඒ වගේම country එකක් දෙන්න. ඔයාගේ අහනවා මෙතනින් මොනවද payment currency එක කියලා. ඔයා එතකොට මෙතනින් දෙන්න මේ USD කියන එක දෙන්න. එතකොට PayPal එකේ හෝ අපිට bank transfer ගන්න පුළුවන් Payoneer හරහා. එතකොට ඔයාලට කැමති නම් මේකෙදි මේ one step එක විදිහට එහෙම නැත්නම් ඔයාලට මේකෙදි PayPal හරහාත් ගන්න පුළුවන්. PayPal හරහා ගන්නව නම් පළවෙනි option එක ක්ලික් කරලා හොඳයි ඊට පස්සේ ඔයාලට මෙතනින් මේ verify PayPal account ගිහිල්ලා ඔයාලට ඊට පස්සේ PayPal එක log වෙන්න තැනක් එනවා. ඊට පස්සේ ඔයාලට එතනින් PayPal එක link කරගන්න පුළුවන්. හොඳයි ඊට පස්සේ ඒ වගේම ඔයාලට කැමති නම් මේකෙදි ඔයාගේ Payoneer card එක add කරගන්න පුළුවන්. ඉතින් මම නම් recommend කරන්නේ ඔයාගේ Payoneer card එක ඇතුළත් කරන්න කියලා. ඊට මේ වගේ routing number එක bank account number එකක් එනවා. ඒකයි ඔයාගේ holder name එක එහෙම නැත්නම් ඔයාගේ නම. ඒ වගේම මෙතනින් type එක විදියට type එකක් තෝරලා ඔයාලට මෙතනින් මේ tick එක දාලා save කරගන්න පුළුවන්. හොඳයි යාළුවෝ ඔයාලට මෙන්න මේ විදිහට Redbubble site එක හරහා මොකක් හරි design එකක් upload කරලා මුදල් උපයන්න හැකියාව තියෙනවා. ඉතින් මේ වැඩේ හොඳ වැඩක්. ඉතින් දැනටත් ලංකාවේ ගොඩක් කට්ටිය කරන වැඩක්. ඉතින් ඒක නිසා ඔයාලා මේ වගේ දේවල් මග අරගන්න එපා. අනිවාර්යයෙන්ම ඔයා නිකරුණේ කාලය ගත කරන වෙලාවේ මේ වගේ දෙයක් හරි කරලා අනිවාර්යයෙන්ම කීයක් හරි හොයාගන්න කියලා මතක් කරනවා. ඉතින් යාළුවෝ මම හිතනවා මේ වීඩියෝත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම වීඩියෝ වැදගත් වුණා කියලා හිතනවා අනිවාර්යයෙන්ම යාළුවෝ මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම comment එකක් දාන්න. ඒ වගේම යාළුවෝ තාමත් අපිව subscribe කරලා නැත්නම් ඒ වගේම පහත් තියෙන bell sound එක click කරලා නැත්නම් දැම්ම click කරොත් එහෙම අපි මේ විදිහට වීඩියෝ එකක් upload කරපු සැනින් ඔයාලා ගාවටම ගෙන්න ගන්නත් පුළුවන්. හොඳයි යාළුවනේ තවත් මේ වගේ වීඩියෝ එකකදී හමු වෙමු. Thank you all of you.